В камине в 6 утра. හරි, ඔයාලට අද මං කියලා දෙන්න යන්නේ හරියටම YouTube එකේ මේ අය වීඩියෝ හදාගන්න විදිය. ඉස්සෙල්ලාම ඔයාලා YouTube එක අප්ඩේට් කරලා ඉන්න ඕන. පස්සේ මෙතන තියෙන්නේ මම ඔය පෙන්නන ඒක ඔබන්න. ඊට පස්සේ ඉමේජ් කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාලා කැමති අර මොකක් හරි ගාන මෑන්, මං අහනවා මෑන් රන් කියලා. ඊට පස්සේ මෙතන තියෙන එකක් නෝමල් දැම්මොත් ඔයාලට ඕන නම් තෝරගන්න නෑ එතනින්. මෙතන ඔය විදියට දැම්මොත් ඔය විදියට මං ඔය විදියට ඉන්නේ. මනුස්සයෝ ඇත්ත වගේ. ඊට පස්සේ ක්‍රියේට් කියන එක දෙන්න. ඊට පස්සේ ඔතන ඔයා කැමති එකක් තෝරගන්න. බටන් දෙයක් වෙනස් විදියකටත් ගහගන්න පුළුවන් කැමති විදියකට. හරි, ඊට පස්සේ ඔතන ක්‍රියේට් වීඩියෝ කියන එක දුන්නට පස්සේ මේක ටික වෙලාවක් ලෝඩ් වෙනවා. ඔය ලෝඩ් වෙනකන් ඔහොම ඉන්න. ඊට පස්සේ ඔයාලා දැන් තව එකක් තියෙනවා, අනිවාර්යයෙන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ වීඩියෝ බලන්න හැමදාම. ඔයාලට වොයිස් චේන්ජ් ඇප් එකක් ඕන නම් ඒකත් මම වීඩියෝ එකක් ගේන්නම්. මේක අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ෆලෝ කරලා ලයික් කරලා Твой පරක් දාන්න. подарил мне боль. හරි. දැන් මේක මම ගිහලා දීලා යනවා. දැන් ගිහලා යයි. Уходи, за собой закрой. Сколько бы я не просил, но ты же знала, что меня теряла. Я босиком по стеклам бегал так упрямо. Если бы не твой милый голосок, я бы. හරි. දැන් මෙතන කන්ටිනියු කියන බටන් එක දෙන්න. මම වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. මේ වගේ ඔයාලා වීඩියෝ එක කන්ටිනියු දීලා අර දාන විදියටම දාන්න වීඩියෝ එක අප්ලෝඩ් කරන්න අප්ලෝඩ් කරන්න.